number factorial මේ ගාන වෙනයි අර කලින් කතා කරපිට වඩා unsigned long integer factorial unsigned integer I මේකෙදි ඔන්න තියෙනවා ඉස්සලා කිව්වා වගේ base condition එක මේ තියෙන්නේ base case එක මේ තියෙන්නේ main function එක මෙතෙන් අපි හදලා තියෙන කොටස මේකෙදි ඔන්න base case එක true වුණොත් return කරනවා මේ කොටස base condition එක false වෙන්නේ key පාරක්ද ඒ වතාවක් return කරනවා i වාරයක් factorial i - 1 මෙයාට අදාළව එන value එකක් තියෙනවා මෙතනින් pass කරලා මේ තියෙන්නේ 12 කියන එක මෙතනින් 12 කියන එක pass කරාට පස්සේ මෙතෙන් එන්නේ 12 කියන value එක ඊට පස්සේ බලනවා i කියන එක 12 කුඩා හෝ සමානද 1ට false වෙනවා එහෙනම් මෙතෙන් එනවා i කියන්නේ 12යි 12 multiply කරනවා 12 minus 1 කියන්නේ 11 ඔය විදිහට යනවා ඔය විදිහට නැවත මේකට යනවා කොහොම රන් වෙලා මෙන්න මේ ස්ටෙප් කලින් වගේ මෙන්න මේ වගේ එකින් එකට යනවා බලා ගන්න පුළුවන් දැන් මම මේකට මේක දාලා නැහැ කියන්නේ මේ වගේ මේ ෆ්ලෝ එක පෙන්නලා නැහැ මේකේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේක මොකද්ද වෙන්නේ කියලා එකින් එක අඩු වෙවි එයාව විසින්ම යාවම කෝල් කරගන්නවා එතකොට මෙයාගේ i සමානයි i කුඩා හෝ සමානයි 1 වෙනකම් එක්කෝ i ගියාගේ එකක් වෙලා මෙයාව සමාන වෙන්න ඕනේ එහෙම නැත්නම් බිඳුවක් වෙලා එකට වඩා අඩු වෙන්න ඕනේ එහෙම වුණොත් දැනට මෙන්න මේකෙන් output වෙච්ච ලොකුම ගාන අපිට බලා ගන්න පුළුවන් factorial එකකට දාලා factorial of මේ විදියට i කියවිලා අපි 12 කියන එක නෙවෙයි මේක අපි run කරලා බලමු මේ ප්‍රෝග්‍රෑම් එක විතරක් තියෙන ඉන්න කෝඩ් කරලා පෙන්නන්න හරි ඔය විදිහට ඒක දාගත්තා ඊට පස්සේ main function එක ඇතුලේ තියෙනවා හරි ඔන්න මම ප්‍රෝග්‍රෑම් එක දාගත්තා දැන් මේක අපි රන් කරලා බැලුවොත් හරි ලොකු ගාණක් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මේ 12 කියන එකේ output එක දැන් අපි මෙතෙන් ලොකු ගාණ නැතුව 4 වගේ දාලා බලමු ඔන්න 24 කියන එකක් එනවා ඊට පස්සේ අය දාලා බැලුවොත් 820 කියලා එකක් එනවා 5040ක් කියලා value එකක් බලා ගන්න පුළුවන් මේ විදිහට අපි value එක වැඩි ගන්න මේකට අදාළව දැන් මෙයා multiply කරලානේ උත්තරය දෙන්නේ එතකොට එන්න ලොකු output එකක් බලා ගන්න පුළුවන් ඔය විදිහට තමයි මේ recursive function ක්‍රියාත්මක වෙන්නේ ඔයාලට ලොකුවට මේකේ idea එක විතර ඔලුව දාගන්න තියෙන්නේ මේ recursive function එක නම් එක තැනකින් මෙයාව නැවතත් call කරගත්තම එයා විසින්ම එයාව run කරගන්නවා ඊට පස්සේ එයාගේ condition ටික බලලා base condition එකෙන් තමයි මෙයාව නවත්තන එක සිද්ධ කරන්නේ එතකම් මෙයා infinitely run වෙන එක සිද්ධ වෙනවා infinitely කියන්නේ base condition එක false වෙනකම් run වෙන එක සිද්ධ වෙනවා මේ විදිහට ඔච්චරයි තියෙන්නේ recursive function වල